සුබ දවසක් ඔයාලට. අදත් මං පැකේජ් තුනක් අරන් ආවා. මෙතන ඔක්කොම පැළ 10ක් තියෙනවා. මේ good luck, මේ පින්ක් බර්ඩ්, මෙතන පැළ දෙකක් තියෙනවා. මේ රෙඩ් චැම්පියන්, ඒකෙත් පැළ දෙකක් තියෙනවා. මේ පින්ක් චැම්පියන්, මේ මාටිස්, බ්ලැක් නයිට්, මේ සාසෝ, ලිලි, මේ රේන්බෝ, ඒකේ මල පර වෙලා, මේ බ්ලැක් කාඩිනල්. මෙතන පැළ ඔක්කොම 10ක් තියෙනවා. මේ පැළ 10ම 2600ක් වෙනවා. මෙතන මල් ආසන්න පැළත් තියෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. මෙතනත් පැළ තුනක පැකේජ් හතරක පැකේජ් එකක් තියෙනවා. මේ මං ඊයේ දාපු පැකේජ් එක. මේ ප්‍රින්සස් අමාලියා, ඒකේ මල් හතරක් තියෙනවා. අඩියක් විතර උස්සයි. මේ මිස්ටික්, ඒකෙත් මල් තුනක් තියෙනවා. ඒකත් අඩියක් විතර උස්සයි. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල්, ඒකෙත් එක මලක් තියෙනවා. ඒකත් අඩියක් විතර උස්සයි. මේ තියෙන්නේ ඇබ්සලූට්, ඒකෙත් මල් තුනක් තියෙනවා. මෙතන ඔක්කොම පැළ හතරක් තියෙනවා. මේ පැකේජ් එක 3700ක් වෙනවා. මේ පින්ක් චැම්පියන්, ඒකෙත් මල් තුනක් තියෙනවා. ඒකත් ලොකු පැළයක්. මේ තියෙන්නේ ගුඩ් ලක්, ඒකෙත් මල් තුනක් තියෙනවා. ඒකත් ලොකු පැළයක්. අඩියකට වඩා උස්සයි. මේකත් රෝස පාට මලක් තියෙන ලොකු පැළයක්. ඒකත් අඩියකට වඩා උස්සයි. මේකත් දම් පාට මල් දෙකක් තියෙන ඒකත් ලොකු පැළයක්. මෙතනත් පැළ හතරක් තියෙනවා. මේ පැළ හතර 2000ක් වෙනවා. මෙතන ඔක්කොම පැකේජ් තුනක් තියෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. නැවතත් වීඩියෝ එකකින් මං ඔයාලව මුණ ගැහෙන්නම්. බුදු සරණයි හැමෝටම.